අදත් ඔයාලව ඊයුම් පිහියුම් YouTube නාලිකාවට ආදරයෙන් පිළිගන්නවා. අද මම මගේ කුස්සියට ආපු අලුතම මිතුරා ගැන තමයි ඔයාලට මේ වීඩියෝ එකෙන් පෙන්වන්න යන්නේ. මේ තමයි Orca කම්පැනිෙන් ඇවිත් තියෙන මිනි එයාර් ෆ්‍රයර් එක. අපි බලමු මේ එයාර් ෆ්‍රයර් එකේ මොනවද අඩංගු වෙලා තියෙන්නේ කියලා. මම දැන් පෙට්ටිය ඇරියා. උඩම තියෙනවා තහඩුවක්. මොකද්ද කියලා බලමු අපි ඒ තහඩුව. ඒත් එක්කම තියෙනවා මෙනු එක. මෙනු එක ඔයාලා කියවලා තේරුම් ගන්න. මම වෙනදා කියනා වගේ මම ওই මෙනු එක කියවන්නේ නැත. මේක කවරයක් ඇතුලේ තියෙන්නේ. හරි මේක තමයි තෙල් බේරෙන්න තියෙන ෆිල්ටර් එක. දැන් පෙට්ටියෙන් මගේ භාජනය එළියට ගන්නවා. ඒකෙත් උරේ ගලවලා බලමු. මේකේ බැද ගන්න පුළුවන් කෑම වර්ග සඳහන් වෙලා තියෙනවා. මේ එයාර් ෆ්‍රයර් එකේ උයනකොට තෙල් තේ හැඳි දෙකක් වගේ තමයි පාවිච්චි කරන්න තියෙන්නේ. ඉතින් හරිම ලේසි. මෙනු එක කියවලා ඔයාලට පුළුවන් ඒක පාවිච්චි කරන්නේ කොහොමද කියලා බලන්න. දැන් අපි බලමු මේකේ ට්‍රේ එක ගලවලා අරගෙන ඇත්තටම මේ වගේ කාලෙක හරිම වටිනවා මේ එයාර් ෆ්‍රයර් එක ගෙදරකට. ඉතින් ඔයාලත් පුළුවන්කමක් තියනවා නම් මේ වගේ දෙයක් ගන්න සෞඛ්‍ය සම්පන්න ජීවිතයකට ඇත්තටම වටිනවා. මේක මම පවුලේ දෙන්නෙකුගේ ප්‍රයෝජනෙට තමයි අරගෙන තියෙන්නේ. ඉතින් එහෙමනම් ඔයාලා තාමත් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න.